Hello guys, අයිබෝවන් සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා NS Network YouTube channel එකට. ඉතින් මේ දවස්වල ගොඩක් දෙනෙක් කතා කරන දෙයක් තමයි WhatsApp privacy policy update එක. ඉතින් මීට කලින් social media use කරපු කෙනෙක් නම් මේ ගැන ඊතරම්ම බියට පත්වන්න ඕනේ නැහැ. මොකද අනෙක් social medias වලත් ඔයාගේ details එයාලා collect කරගන්නවා. social media වලට join වෙනකොට privacy policy වලට ඔයාලා agree වෙනවා. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතන වෙන්නේ. නමුත් අනෙකුත් social medias app වලට වඩා ඔයාලා WhatsApp වලින් ඔයාලගේ private දේවල් බෙදා හදා ගන්නවා වැඩි. ඒ පැත්තෙන් බැලුවොත් අලුත් අප්ඩේට් එකකින් පස්සේ ඔයාලගේ private දේවල් එයාලට collect කරගන්න පුළුවන්. ඉතින් මේ හේතුව නිසා WhatsApp use කරන්න බය වෙලා ඉන්නවා. ඒකට විසඳුමක් විදිහට අද මම ඔයාලට අරගෙන ආවේ WhatsApp වෙනුවට භාවිතා කරන්න පුළුවන් Signal app එක ගැන. ලෝකේ ඉන්න ධනවත්ම පුද්ගලයා පවා මේ app එක තමයි use කරන්නේ. මොකද මේ app එක අනෙකුත් app වලට වඩා ආරක්ෂිතයි. ඉතින් වීඩියෝ එකට ගිහින් බලමු Signal app එකේ වාසි සහ අවාසි ගැන. ඕකේ, මුලින්ම අපි බලමු Signal app එක install කරගන්නේ කොහොමද කියලා. Play Store එකෙන් හෝ Apple Store එකෙන් download කරගන්න පුළුවන්. මම දැනටමත් download කරගෙන තියෙන නිසා open කරගන්න. මෙතන ඔයා continue touch කරලා allow select කරගන්න. හරි. ඊට පස්සේ මෙතන Signal app එක හදන්න ඕනි number එක enter කරගන්න. location එක ශ්‍රී ලංකා කියලා වැටිලා නැත්නම් ඒක change කරගන්න. ඊට පස්සේ next button එක touch කරන්න. ඉතින් මේ විදිහට load වුණාට පස්සේ ඔයාලා enter කරගත්ත number එකට code එකක් එවනවා. ඒක මෙතනට add කරගන්න ඕනේ. සමහර phone වල ඔටෝම code එක fill වෙනවා. එහෙම වුණේ නැත්නම් type කරලා add කරගන්න. මේ විදිහට automatically fill වෙලා load වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් open වෙනවා. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලගේ Signal account එකට name එකක් add කරගන්න. නමුත් මෙතනදී name එකට emojis add කරගන්න බෑ. නමුත් ඔයාලට පුළුවන් පසුව ඒක change කරගන්න. profile photo එකකුත් මෙතනින් add කරගන්න පුළුවන්. මම දැනට add කරගන්නේ නැතුව next දෙන්නම්. නමුත් මෙතනදී ඔයාලගේ first name එකයි last name එකටයි capital ලකුරු simple ලකුරු දාලා add කරගන්න පුළුවන්. emojis එකක් මෙතනදී add කරගන්න දුන්නේ නැති වුණාට පසුව දෙනවා. ඕකේ, ඊට පස්සේ මෙතනදී pin number එකක් add කරගන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයාලට මතක හින්න number එකක් add කරගන්න. ඊට පස්සේ next දීලා නැවත ඒ number එකම type කරලා confirm කරගන්න ඕනේ. මේ විදිහට ඔයාලගේ pin number එක create වෙනවා. කලින් කිව්වා වගේ pin number එක මතකේ තියාගන්න. අමතක වෙනවා නම් ලියලා හෝ phone එකේ save කරගෙන හරි තියාගන්න. ඕකේ. ඉතින් මේක තමයි Signal app එකේ open page එක. ඉතින් WhatsApp එකේ interface එකට පොඩි සමානකමකුත් තියෙනවා. නමුත් privacy policy පැත්තෙන් ගොඩක්ම safety විදිහට තමයි Signal app එක නිර්මාණය කරලා තියෙන්නේ. ඕකේ, අපි දැන් බලමු Signal app එකේ features ගැන. දකුණු පැත්තේ පහළ තියෙන camera icon එකෙන් photo ගහලා send කරන්න පුළුවන්. ඒ වගේම එතන ඊට පහළින් තියෙන pencil icon එක click කරලා new conversation එකක්, ඒ කියන්නේ chat කරන්න ඕනි කෙනාව මෙතනින් තෝරගන්න පුළුවන්. ඔයාගේ contact list එකේ ඉන්න දැනට Signal app එක use කරන හැමෝම මෙතනින් බලා ගන්න පුළුවන්. හරි, මම මෙතන message එකක් යවන්න ඕනි යාළුවෙක් තෝරගන්න. ඉතින් WhatsApp වල වගේ විදිහටම මෙතනදී chat කරන්න පුළුවන්. WhatsApp වල වගේම emojis, stickers ලබා දීලා තියෙනවා. ඒ වගේම ෆොටෝ එකක් ගහලා යැවීමත්, voice record එකක් යැවීමත් මෙතනින් ලබා දීලා තියෙනවා. ඒ වගේම video call, audio call WhatsApp වල වගේම ගන්න පුළුවන්. පහළ තියෙන ධන ලකුණ touch කරලා gallery තියෙන photos, videos, ඒ වගේම GIF, file, contact, location යන සියල්ලක්ම Signal app එක හරහාද send කිරීමට හැකියාව තියෙනවා. ඒ වගේම conversation එකක් delete කිරීමට අවශ්‍ය නම් අදාළ conversation එක උඩ
ටච් කරගෙන හිටියාම උඩින් රිසයිකල් බීන් එකක් පෙන්වනවා. ඉතින් එතනින් ඩිලීට් කර ගැනීමටද පුළුවන්. ඕකේ. දකුණු පැත්තේ උඩ කෙළවර තියෙන ඩොට් තුන ටච් කරාම මේ වගේ මෙනු එකක් පෙන්වනවා. new group ටච් කරලා ඔයාලට පුළුවන් chat group එකක් හදාගන්න. නමුත් මෙතනදී WhatsApp වලදී වගේ අපි යාළුවෙක් group එකට add කරපු ගමන් එයා add වෙන්නේ නැහැ. එයාට group එකට join වෙන්න link එකක් send වෙනවා. ඉතින් එයාට කැමති නම් විතරක් join වෙන්න තමයි මේ විදිහේ tool එකක් දාලා තියෙන්නේ. ඒ වගේම ඔයාගේ contact list එකේ ඉන්න අයට විතරයි group එකට add වෙන්න invite link එකක් send කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම පහළ තියෙන pencil icon එක touch කරලා ඔයාලට මෙතනින් group එකක් හදාගන්නත් පුළුවන්. ඕකේ. වම් පැත්තේ කෙළවර තියෙන circle එක touch කරලා setting වලට යන්න. උඩින්ම මගේ නම තියෙන තැන touch කරලා profile photo එකයි name එකයි change කරගන්න පුළුවන්. මුලදී profile name එකට emojis add කරගන්න බැරි වුණත් මෙතනදී add කරගන්න පුළුවන්. ඒ වගේම profile photo එක උඩ touch කරලා ඔයා කැමති photo එකක් අවශ්‍ය විදිහට profile photo එකට add කරගන්න පුළුවන්. ඊට පස්සේ පහළ තියෙන save කියන තැන touch කරගන්න. ඉතින් WhatsApp වල වගේම Signal app එකේ profile photo එකයි profile name එකයි මේ විදිහට ලේසියෙන්ම add කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපි බලමු SMS and MMS කියන්නේ මොකක්ද කියලා. මේක ඔන් කරගත්තාම වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ default message app එකට එන message එහෙමත් නැත්නම් ඔයාලගේ ෆෝන් එකට එන normal message Signal app එකට ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා normal chat කරන message app එක වෙනුවට Signal භාවිතා කරන්න පුළුවන්. ඊළඟට අපි notification settings වලට යමු. මෙතන නම් ලොකු දෙයක් නැහැ. සාමාන්‍ය setting ටිකමයි තියෙන්නේ. මෙතනින් පුළුවන් call messages ringing tone change කරගන්න. ඒ වගේම vibrate chat sound යන ආදී දේවල් වෙනස් කරගන්නත් පුළුවන්. privacy settings ගැන කතා කරන්න කලින් Signal ආයතනය ගැන කියනවා නම් එයාලා ඇත්තටම චූටි දේවල් පවා ආරක්ෂා වෙන විදිහට ගොඩක් ගැඹුරටම හිතලා තමයි මේ Signal app එක create කරලා තියෙන්නේ. ඕකේ. අපි දැන් privacy එකට යමු. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් Signal app එක කොච්චර safety ද කියලා. app access යටතේ තියෙන screen lock කියන තැන tick එක on කරගත්තාට පස්සේ පුළුවන් Signal app එකට password එකක් හරි fingerprint එකක් හරි add කරගන්න. ඊළඟට තියෙනවා screen security කියලා. මේක on කරාම වෙන්නේ screenshot screen record කරගන්න බැරි වෙනවා. මම මේක on කරගන්නේ නැහැ. මොකද on කරොත් මේ වීඩියෝ එක record වෙන්නේ නැති නිසා. ඉතින් මේ option එක දීලා තියෙන්නේ වෙනත් කෙනෙක් වාගේ phone එක අරගෙන screenshot ගහගන්න එක වළක්වන්න. Incognito keyboard කියන්නේ ඔයාලා දැකලා ඇති යම්කිසි දෙයක් type කරාම අපේ keyboard එක විසින් ඒක මතක තබා ගන්නවා. ඉතින් ඔයාලා කලින් type කරපු දෙයක් නැවත type කරනවා නම් keyboard එක විසින් අපිට ඒ වචනේ පෙන්නනවා. ඉතින් ඒ දෙයට ඔයාලා අකමැති නම් ඔයාලට පුළුවන් මේකට tick එකක් දාන්න. ඊළඟට අපි බලමු මේකේ communication privacy ගැන. මුලින්ම තියෙන්නේ always relay calls. ඉතින් මේක on කරගත්තොත් ඔයාට ලැබෙන වාසිය තමයි ඔයාගේ IP එක වෙන කෙනෙක්ට review වෙන එක නවත්වන එක. සාමාන්‍යයෙන් කෝල් එකක් ගත්තාම හැමෝටම IP එක බලන්න බෑ. හැබැයි තාක්ෂණයේ දියුණුවත් එක්ක මේවට ක්‍රම තියෙනවා. ඊළඟට තියෙන read receipts feature එක ගැන නම් ඔයාලා දන්නවා ඇති. මම WhatsApp ගැන කරපු වීඩියෝ එකේදී මේ ගැන කතා කරා. මේක on කරාම වෙන්නේ ඔයාට යාළුවෙක් කියවන message ඔයා බැලුවත් ඔයා බැලුවා කියලා නොපෙන්වන එක. ඒ කියන්නේ අපි message seen කරත් seen නොකරපු විදිහට පෙන්වන එක. හැබැයි මේක on කරාම එයා seen කරත් ඔයාට පෙන්වන්නේ නැහැ. ඊළඟට typing indicators ටික් කරාම වෙන්නේ අපි යම්කිසි දෙයක් type කරනකොට ඒක පෙන්වන එක off කරගන්න එකයි. generate link previews on කරාම වෙන්නේ ඔයාට කවුරු හරි එවන හෝ ඔයා කාට හරි යවන YouTube link එකක් හෝ වෙනත් link එකක preview එකක් පෙන්වන එක. ඊළඟට තියෙනවා block user එක. මෙතනින් පුළුවන් ඔයාලා block කරපු අයව බලා ගන්න සහ එයාලව unblock කරන්න. ඊට පස්සේ තියෙනවා seal sender කියලා option එක. seal sender කියන්නේ ඔයාගේ contact list එකේ නැති කෙනෙක් ඔයාට එවන message බලන එක. ඉතින් ඔයාට contact list එකේ නැති කෙනෙක් එවන message බලන්න ඕනේ නැත්නම් on කරගන්න පුළුවන්. සරලවම කියනවා නම් save කරලා නැති numbers වලින් එවන message එන්නේ නැහැ. හරි අපි දැන් appearance එකට යමු. මෙතනින් පුළුවන් theme එකයි language එකයි change කරගන්න. WhatsApp වල වගේ wallpaper දාන්න තාම පහසුකම් සලසලා නැහැ. light or dark theme දෙක විතරයි දැන් Signal app එකෙන් ලබා දෙන්නේ. ඒ වගේම මෙතනින් language එක change කරගන්න පුළුවන්.
පුළුවන්. ඊළඟට අපි chats and media එක open කරගමු. media auto download වෙන එක change කරගන්න මෙතනින් පුළුවන්. ඒ යටතේ තියෙන පළවෙනි එකෙන් වෙන්නේ mobile data on කරාම auto download වෙන්න ඕනේ මොනවාද කියලා select කරලා okay කරන එක. data වලින් නම් ඔක්කොම off විදිහටම තියාගන්න. ඊට පස්සේ wifi වලින් මොනවද auto download වෙන්න ඕනේ කියලා මෙතනින් select කරලා okay කරන්න. ඒ වගේම roaming වලින් auto download වෙන්න ඕනේ දේවලුත් select කරගන්න. ඊට පහළ chats යටතේ තියෙන settings වල ලොකු දේවල් නැහැ. සාමාන්‍ය ඔයාලා දන්න දේවල් තියෙන්නේ. ඒ වගේම යටම තියෙනවා backups කියලා. මෙතනින් chat backups කරගන්න පුළුවන් WhatsApp වල වගේම. Signal app එකේ storage එකක් තියෙනවා. ඉතින් use කරපු storage එක බලා ගන්න පුළුවන් වගේම message history setting ටිකකුත් තියෙනවා. මේවත් ඔයාලා දන්න දේවල් නිසා අපි යමු ඊළඟට advance එකට. මෙතන තියෙන ප්‍රධානම දේ තමයි ඔයාලගේ Signal account එක delete කරන option එක. ඉතින් WhatsApp වල මෙන්ම account එක හදපු phone number එක type කරලා delete account click කරන්න. ඔයා හිතන්නකෝ ඔයාගේ Signal account එක phone එකෙන් delete කරා කියලා. ඔයා නැවත app එක download කරලා කලින් number එකටම කලින් name එකම දාලා හදනවා නම් එතකොට මේ pin number එක තමයි ඉල්ලන්නේ. අන්න ඒ නිසා තමයි මම කිව්වේ මතක හිටින pin එකක් add කරගන්න කියලා. ඕකේ. ඉතින් මේවා තමයි Signal app එකේ තියෙන පහසුකම් සහ ආරක්ෂිතභාවය. ඉතින් ඇත්තටම Signal app එක අනිකුත් social medias app වලට වඩා ගොඩාක් safety. ඒ නිසාමයි ලෝකේ ඉන්න ධනවතුන් මේ app එක recommend කරන්නේ. privacy පැත්ත අතින් ගත්තාම මේ app එක ඉදිරියෙන්ම හිටියත් වාසි වගේම අවාසි දේවලුත් Signal app එකේ තියෙනවා. විශේෂයෙන්ම ගොඩක් දෙනෙක් ආස දෙයක් තමයි status. ඉතින් Signal app එකේ තවම status පහසුකම ලබා දීලා නැහැ. ඒ වගේම online ද offline ද එහෙමත් නැත්නම් last in පෙන්වන්නේ නැහැ. නමුත් ඉදිරියේදී ඒ පහසුකම් ලබා දීමට බොහෝ විට සිදු වෙන්න පුළුවන්. ඒ වගේම WhatsApp වල තරම් creative interface එකක් Signal app එකේ තවම නැහැ. නමුත් ඉදිරියේදී මේ පහසුකම් add වෙයි. ඉතින් WhatsApp වෙනුවට භාවිතා කරන්න පුළුවන් හොඳම privacy setting තියෙන safety app එකක් තමයි Signal app එක. ඉතින් බය නැතුව ඔයාලා මේ app එක use කරන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් පහලින් comment කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න. මේ ගැන නොදන්න හැමෝටම දැනගන්න වීඩියෝ එක share කරන්න. මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා දිගටම set වෙන්න. Okay friends, NS Network YouTube channel එකත් එක්ක එකතු වුණු සියලු දෙනාට සුබම සුබ දවසක්.